සුබ දවසක් කියලා ඔන්න ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Mother's Sweet Home YouTube channel එකට. මේ බත් එක දැක්ක ගමන් ඔයාලට මතක් වෙන දේ ගැන නම් මට කියන්න වචන නැහැ. KFC සවන් රයිස්. ඉතින් මං අද ඔයාලට කියලා දෙනවා අඩු වියදමින් කොහොමද ගෙදරදම KFC එකේ රසටම සවන් රයිස් එකක් හදාගන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එක පැත්තට ගිහින් බලමු අපේ මේ KFC සවන් රයිස් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු අපේ KFC රයිස් එකට ඕන කරන්නේ මොනවද කියලා. මම මෙතන බාස්මති හාල් කෝප්ප දෙකක් හොඳින් හොදලා වතුර කෝප්ප දෙකක පෙඟෙන දාගෙන තියෙනවා. දැන් පැය භාගයක් වෙනවා. ලොකු ලුණු ගෙඩියක් මේ වගේ කෑලි හැපෙන ගානට කොටු කපාගෙන තියෙනවා. ඉඟුරු අඟලක් කැබල්ලක්, සුදු ලුණු බික් 3ක්, කුරුඳු අඟලක් කැබල්ල මම කඩාගෙන තියෙනවා. ටිකක් ලොකු මිරිස් කරලා මම මේ වගේ ටිකක් ලොකුවට කපාගෙන තියෙනවා. එනසල් 5ක් අරන් තියෙනවා. ඒ වගේම කරාබ් නැටි මෙතන 6ක් විතර මම අරන් තියෙනවා. මේ තියෙන බේලියුස් කොළ 2යි, කරපිංචිත්තක් අරන් තියෙනවා. තෙල් මේස හැඳි 2ක්. ඔයාලගේ රස අනුව ලුණු ගන්න පුළුවන්. බිරියානි එසන්ස් තියනවා නම් ඔයාලට පුළුවන් බිරියානි එසන්ස් මේකට දාන්න. නමුත් මං ගාව බිරියානි එසන්ස් නැති නිසා මම මෙතන අරන් තියෙනවා 1 කිලෝ එකයි. ඒගොම රතු පාට කලරින් ටිකකුත් මම අරන් තියෙනවා. ඉතින් අපි දැන් බලමු අපේ මේ KFC රයිස් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම මම මේ වගේ භාජන ලිපේ තියලා ඒකට අපේ තෙල් ටික එකතු කරනවා. ඉතින් අපේ තෙල් ටික රත් වුණාට පස්සේ මම මේකට කරාඹු නැටි එනසාල එකතු කරගන්නවා. ඊළඟට අපේ අම්මිරිස් ටික දීගුණු හොඳින් කවලම් කරන්න ඕන. මේ ටික මෙහෙම බෙදෙන අතරේ මම මේකට ඉඟුරු සුදු ලුණු ඒ වගේම කුරුඳු කරමිච්ච සහ අපේ බේලියුස් කොළ දෙක මේ විදිහට දාගන්නවා. මේ ටික හොඳින් මේ විදිහට සෙම්පරා දුන්නාට පස්සේ මම මේකට රස අනුව ලුණු එකතු කරගන්නවා. ඊළඟට මම මේකට අපේ හාල් ටික කොට්ටත් එක්කම එකතු කරනවා. ඊපස්සේ මම මේකට තව වතුර කෝප්පයක් එකතු කරගන්නවා. දැන් මම මේක හොඳින් උතුරනකම් මේ විදිහට ඉන්නවා. ඉතින් මේ විදිහට මේක උතුරගෙන එනකොට මම මේක පියනින් අහලා බත් එක තැම්බෙනකම් තියාගන්නවා. ඔයාලට පේනවා ඇති අපේ බත් එක දැන් තැම්බිලා තියෙන්නේ. ඉතින් මම දැන් මෙතන අපේ කහ පාට කලරින් එකෙන් ටිකකුත් ඒ වගේම රතු පාට කලරින් එකෙන් බිඳුවක් විතර මම මෙතන දාගෙන තියෙනවා. මම දැන් මේක විදිහට ටිකෙන් ටික තනින් තැනට මේ විදිහට දා ගන්නවා. ඉතින් මම දැන් මේක ආයෙත් විනාඩි 2-3ක් මම මේ විදිහට හොඳින් වහලා තියෙනවා. මම දැන් අපේ ලිප ඔෆ් කරගන්නවා. ඉතින් මම දැන් මේ තියෙන අපේ බත් එක විනාඩි 3-4කට විතර පස්සේ මම දැන් මේක දැන් තමයි මම මේක පුරු ගන්නෙ. ඉතින් ඔයාලා දන්නවා ඇති KFC එකේ බත් එකේ වුණත් ඒ රයිස් එකේ වුණත් හැම තැනටම කලරින් වැටලා නැහැ. කියන්නේ පාට නැහැ. මේ වගේ බත් ඇට තනින් තන තමයි පාට තියෙන්නේ. ඉතින් මේ අපි අද හදාගත්ත බත් එකේ තියෙන්නේ හරියට KFC එකේ විදිහටම තමයි. ඒ වගේම මේකෙන් එන සුවඳත් KFC එකේ සුවඳම තමයි. කිසිම වෙනසක් නැහැ. ඉතින් ඔයාලා මේ විදිහට හිමීට මේක කවලම් කරගන්න, කුරු ගා ගන්න. ඉතින් අපි ඊළඟට බලමු අපේ චිකන් ටික හදාගන්නේ කොහොමද කියලා. මම මේ විදිහට ක්‍රිස්පි චිකන් හදන විදිය ඔයාලට මීට කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මම මේ සඳහා අරන් තියෙනවා චිකන් ඩ්‍රම්ලට් 4යි චිකන් ඩ්‍රම් ස්ටික් 4කුත් අරන් තියෙනවා. මේ තියෙන්නේ කෝන්ෆ්ලා කෝප්පයක්, ඒ වගේම පාන් පිටි කෝප්පයක්, තුරපහ තේ හැන්දයි, ගම්මිරිස් තේ හැන්දක්, කහ තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැන්දක්, රස අනුව ලුණු, ඉඟුරු සුදු ලුණු මේස හැන්දක් අරන් තියෙනවා. මෙතන මම මේ අරන් තියෙන්නේ හොඳට ග්‍රේට් කරගත්ත බීලුණු තේ හැන්දක්, විනාගිරි තේ හැඳි භාගයක්, සෝයා සෝස් මේස හැන්දක්, බිත්තර එකක් අරන් තියෙනවා. අපි දැන් බලමු හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම මේ විදිහට භාජනයකට මේ ටික දාගෙන ඒකට සෝයා සෝස්
විනාකිරි, ඉඟුරු සුදුලූණු, ලූණු, ඒ වගේම රසායනික ලුණු තුඩු පහ වලින් භාගයක ගම්මිරිස් තේ හැඳි භාගයයි, කහ තේ හැඳි කාලයි, මිරිස් තේ හැඳි භාගයක් දාගන්නවා. මම මේ ටික දැන් හොඳින් කවලම් කරගන්නවා. ඉතින් මෙහෙම හදාගත්ත අපේ මේ චිකන් ටික ඔයාලා මේ ඉඟුරු සුදු ලුණු ඒව හැම තැනටම ගෑවෙන විදිහට මේ විදිහට ගා ගන්න. එතකොට තමයි මේ වගේ රස අපේ මේ චිකන් වලට හොඳට උරාගන්නේ. ඉතින් මම දැන් මේක පැය භාගයක් මේ විදිහට වහලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම පැය භාගයක් සීසන් කරගත්ත අපේ චිකන් ටික. මම දැන් මේකට බැටර් එකක් හදනවා. මුලින්ම මම අපේ භාජනයේට බිත්තරේ මේ විදිහට දාගෙන බිත්තරේ ටිකක් හොඳින් ගසා ගන්නවා. ඊළඟට මම මේකට වතුර ටිකක් එකතු කරගන්නවා. දැන් මම මේකට අපේ පාන් පිටි ටික ටිකෙන් ටික මේකට එකතු කරගන්නවා. දැන් මම මේකට කෝන් ෆ්ලවර් තේ හැන්දක් වතුර මේසන් දෙකක විතර කවලම් කරලා මේ විදිහට දාගන්නවා. ඊළඟට මම මේ අපේ බැටර් එකට රසායනික ලුණු වගේම කහගොඩ ස්වල්පයකුත් මේකට එකතු කරගන්නවා. මේ ටික ඔක්කොම හොඳට කවලම් කරලා මම අපේ බැටර් එක හදා ගන්නවා. ඉතින් දැන් අපේ බැටර් එක අපි හදාගෙන ඉවරයි. ඉතින් මම ඊළඟට මේ විදිහට භාජනයක් අරගෙන ඒකට කෝන් ෆ්ලවර් මේස් හැඳි 3-4ක් එකතු කරගන්නවා. ඊළඟට මම මේකට පාන් පිටි මේස් හැඳි දෙකක් එකතු කරගන්නවා. කියන්නේ කෝන් ෆ්ලවර් මේස් හැඳි 3යි පාන් පිටි මේස් හැඳි 2යි. දැන් මම මේකට ඊළඟට අපේ මේ ඉතුරු වෙච්ච 3-5 ගම් මිරිස් කහ කුඩු ඒ වගේම මිරිස් කුඩු ටික මේ විදිහට දා ගන්නවා. රසායනික ලුණු මේකට එකතු කරගෙන මේක හොඳින් මේ විදිහට කවලම් කරගන්නවා. මම මෙතන අරන් තියනවා පාන් පිටි කෝප්පයක් තව. ඉතින් මම දැන් මේ විදිහට මුලින්ම පාන් පිටි වල මේක දවට ගන්නවා. ඊළඟට අපේ බැටර් එකේ මේ විදිහට දාගෙන අන්තිමේටම අපේ මේ කෝන් ෆ්ලවර් පිටි හදාගත්ත මේ පිටි මිශ්‍රණයට දාලා මේ විදිහට හොඳින් කෝට් කරගන්නවා. මේ විදිහට හොඳින් කෝට් කරගත්තට පස්සේ අපි ඒක කෝට් කරගත්ත ගමන් මේ විදිහට තෙල් එකට දාලා මේක බෙද ගන්න ඕන. ඒ නිසා ඔයාලා මේක කෝට් කරගන්න අවස්ථාවේදී තෙල් එකක් ලිපේ තියලා රත් වෙන්න තියන්න. එතකොට අපි කෝට් කරගත්ත ගමන් ඒ කෑල්ල අපිට බෙදෙන්න දාන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට අපි අනිත් සියලුම චිකන් කෑලි ටික අපි හදාගමු. ඉතින් ඔන්න මේ තියෙන්නේ අපි ගෙදරදීම හදාගත්ත අපේ KFC චිකන් සවන් රයිස් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන චිකන් තියෙනවා, ඩ්‍රම්ලට් and drum stick දෙකම තියෙනවා. ඒ වගේම මෙතන ග්‍රේවි එක මම හදලා තිනවා. මේ ග්‍රේවි එක හදන වීඩියෝ එක මම දාලා තියෙනවා. ඒක ලින්ක් එක මම පල්ලෙහා දාලා තිනවා. ඔයාලට පුළුවන් ඒක වීඩියෝ එක බලුවේ නැත්නම් පල්ල ලින්ක් එකෙන් ගිහලා ඒ වීඩියෝ එකේ තියෙන විදිහට මේ බිරියානි රසම් එක හදාගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ගෙදරදීම පහසුවෙන්ම KFC එකේ විදිහට සවන් රයිස් එක හදාගන්න. ඉතින් ඇත්තටම අපි KFC එකෙන් කනවා නම් අපිට මේකට 1550ක් විතර වෙනවා දැන් නම්. නමුත් මම අද මේ හදපු රෙසිපි එකට ගියේ මට ඇත්තටම රුපියල් 700ක් 650ක් වගේ අතර මුදලක් තමයි මට අද මේ සඳහා වැය වුණේ. ඉතින් ඔයාලා බලන්න හරි ලාභෙට ඒ වගේම ඉක්මනට ගොඩක් රසට කිසි වෙනසක් නැහැ. මේ බත් එක උනත් KFC එකේ රසම තමයි තියෙන්නේ. ඒ වගේම සුවඳත් ඒ සුවඳම තමයි. ඉතින් ඔයාලත් මේ විදිහට ගෙදරදීම KFC එකේ රයිස් එක හදලා බලන්න. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝස් ඉස්සරහට මම අරගෙන එනවා. ඔයාලා තාමත් මාත් එක්ක එකතු නොවන කෙනෙක් නම් දැන් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා දැන්ම ඔයාලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් අපි දාන සැනින් ඔයාලට පුළුවන් අපේ වීඩියෝ එකක් ආවා කියලා ඔයාලට දැනගන්න. ඉතින් මේ වීඩියෝ එකට ඔයා කැමති නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්න. ඔයාලා මේ වීඩියෝ එක ගැන දක්වන අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් ගොඩක් රස කෑමක් අරගෙන මම ඔයාලා ගෙදරට එනකන් ඔයාලට සුබම සුබ දවසක්.